සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් පෙන්නන්න හදන්නේ ටර්කි මීට් එහෙම නැත්නම් කලුකුම් මස් කරි එකක් කොහොමද හදාගන්නේ කියලා. අපි නම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ කලුකුම් මස් කරි එක හදාගන්න ලෑස්ති කරන් තියෙනවා. කෑලියට කපාගත්තු කලුකුම් මස් කිලෝ එකක්. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා කෑලියට කපාගත්තු තක්කාලි ගෙඩි දෙකක්. ඊනෙට ලියාගත්තු රටලුණු ගෙඩි භාගයක් ගෙඩියක් විතර. තලාගත් සුදු ලුණු, ඉඟුරු, කුරුඳු පොතු, එනසා, කරාමු නැටි, සූදුරට තියෙන භාගයක් තේ හැන්දත් අතර ප්‍රමාණය, ගොරක කැවිලි දෙකක් තුනක් විතර, රම්පෙ, කරපිංච, අමු මිරිස්, පොල් කිරි අවශ්‍ය නම් කෝප දෙකක් අතර ප්‍රමාණය, මිරිස් කුඩු අවශ්‍ය නම් මේසන් දෙකක් විතර. මේක රස අනුව ඕගොල්ලන්ට සැර අනුව ඕගොල්ලන්ට අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට අමතරව කළු කුඩු අවශ්‍ය නම් බැදගත් පහේ කුඩු අවශ්‍ය නම් මේසන් දෙකක් විතර, ලුණු කුඩු ඒත් එක්කම තෙල් මේසන් දෙකක් තුනක් විතර. මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේක හදාගන්න කියලා. මුලින්ම අපි මස් ටිකට හොඳට මේ ලුණු පහේ කුඩු ටික අත ගා ගන්න ඕනේ. මම මුලින් මේකට දා ගන්නවා ලුණු කුඩු, මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට, ඒත් එක්කම පහේ කුඩු අවශ්‍ය ප්‍රමාණයට. මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. එතකොට තමයි මේ ලුණු සේරම ලුණු පහේ කුඩු මිරිස් කුඩු හොඳට අත ගෑවිලා මේක හොඳ රසක් එන්නේ. මේ විදිහට හොඳට මිරිස් කුඩු ලුණු කුඩු පහේ කුඩු අත ගාගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේ කරි එක හදාගන්න කියලා. මුලින් මේ වගේ පෑන් එකක් හරි සාස් පාන් කරලා ලිපේ තියාගෙන ඊට පස්සේ මම ඒකට තෙල් ටික දාගෙන තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ දා ගන්න ඕනේ කුරුදු පොතු, එනසාල්, කරාබු නැටි, සූදුරු, ගොරක, රම්පේ සහ කරපිංච ටික දාගෙන දැන් මේක පොඩි වෙලාවක් ෆ්‍රයි කරගන්න ඕනේ. එතකොට තමයි මේක මේ රස සුවඳ සේරම මේ තෙල් එකට හොඳට උරා ගන්න. මේ විදිහට පොඩ්ඩක් ෆ්‍රයි වුණාට පස්සේ දැන් මේකට දා ගන්න ඕනේ ඉඟුරු, සුදු ලුණු සහ මිරිස් දාගෙන තව පොඩි වෙලාවක් මේක ටෙම්පරාදු කරගන්න ඕනේ. දැන් ඊළඟට මේකට රටලුණු ටික දාගෙන දැන් මේක විනාඩි 2-3ක් විතර පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ ලුණු ටික දැන් අපි මේකට දා ගන්න ඕනේ. අර කලින් කුළු බඩු අත ගාගත්තු කලුකුම් මස් ටික. මේ විදිහට දාගත්තට පස්සේ දැන් මේ මස් ටික හොඳට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට කලුකුම් මස් ටික දාගත්තට පස්සේ දැන් මේකට දා ගන්න ඕනේ තක්කාලි ටික. දැන් මේ තක්කාලි ටිකත් මේ මස් එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට මස් ටික හොඳට කලවම් කරගත්තට පස්සේ දැන් අපි මේ මස් ටික මේ විදිහට පියණකින් වහගෙන මේක විනාඩි 20ක් විතර හොඳට කුක් කරගන්න ඕනේ. විනාඩි 5ක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදිහට දැන් වතුර උනාගෙන ඉන්නේ. දැන් මේක අහපව වහගෙන මේක තව විනාඩි 15ක් විතර කුක් කරගන්න ඕනේ. විනාඩි 10ක් විතර කුක් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට දැන් හොඳට වතුර උනලා තියෙන්නේ. දැන් මේක තව විනාඩි 10ක් විතර අහව පාරක් කුක් කරගන්න ඕනේ. විනාඩි 20ක් විතර මේ විදිහට කුක් කරගත්තට පස්සේ දැන් මේක වතුර ටිකක් හිඳීගෙන ඉන්නේ මස් එකේ තියෙන වතුර ටික. දැන් මේකට අපි දා ගන්න ඕනේ පොල් කිරි අවශ්‍ය ගානට. මේ විදිහට පොල් කිරි ටික දාගත්තට පස්සේ දැන් මේක කිරි කැටි ගහන්න දෙන්නේ නැති වෙන විදිහට මේක පොඩ්ඩක් හැඳි කරලා කුක් කරගන්න ඕනේ. දැන් පොල් කිරි ටික හොඳට රත් වෙලා හොඳට දැන් නත්න ගන්නට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ මස් එක හොඳ තික් කරි එකක් ගන්නට එනකම් හිඳ ගන්න ඕනේ. දැන් මස් එක හොඳ තික් කරි එකක් ගන්නට හැදිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ගන්නට ආවට පස්සේ දැන් මේ ලිප ඔෆ් කරගෙන තව මේක විනාඩි 30ක් විතර මේ මස් එකේ රස්නෙන්න තව ටිකක් මේක හිඳ ගන්න ඕනේ. විනාඩි 30ක් විතර මෙහෙම නිවෙන්න තියාගත්තට පස්සේ දැන් මස් එක අවශ්‍ය ගන්නට හේඳිලා
දැන් හොඳ රස සේරම උරාගෙන තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට මෙලෙකට රසවත් විදිහට කලුකුම් මස් කරි එකක් හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.